සුබ දවසක් ඔයාලා හැමෝටම හැමෝම ගොඩක් ආදරේ නිරායස YouTube channel එකට පිළිගන්නවා. කීරමින් කරවල ලේසියෙන් පහසුවෙන් රසවලට තෙල් දාන ක්‍රමයක් තමයි කියලා දෙන්න හදන්නේ. උදේට බත් මුලට බැඳගෙන යන්න විනාඩි 10ක් වගේ කෙටි කාලෙකදී ඔයාලට මේක හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් රැයට මහන්සි වෙලා වැඩ ඇරිලා ආවට පස්සේ ඉක්මනින්ම මේක හදා ගන්න පුළුවන්. මේකත් එක්ක විතරක් බත් කන්නත් පුළුවන්. මේ තියෙන මං අරගෙන තියෙන කීරමින් කරවල ටික ඒ වගේම ලූණු ගෙඩියක් කරපිංචි චොකල කීපයක් නයිමිරිස් කරල් කීපයක් අරන් තියෙනවා. ඔයාලට මේ වෙනකොට මාළු මිරිස් ගන්න පුළුවන් නැත්නම් අම මිරිස් ගන්න පුළුවන්. ලූණු ගෙඩිය ලියලා කරවල ටික එහෙම සෝදලා ඔයාලා තියාගන්න. මේ පෑන් එක ටිකක් අඩු ගින්දරේ ලිපේ තියලා තියෙන එකට මම පොල් තෙල් මේස හැඳි එක හමාරක් විතර දාගන්නවා. තෙල් අඩුවෙන් කන අය අඩුවෙන් දාගන්න. ඒකට මම පුංචි ලූණු කෑල්ලක් දානවා. ලුණු කෑල්ල රන්වන් පාට වෙනකොට මම මේකට දාගන්නවා කෑලි මිරිස් වලින් තේ හැඳි දෙකක් විතර. සැර අඩුවෙන් කන අය අඩුවෙන් දාගන්න. ඊට පස්සේ මම ලියාගත්තු ලුණු ටික කරපිංචා ටික නයි මිරිස් ටික මේකට එකතු කරගන්නවා. දැන් මම මේ ටික හොඳට කලවම් කරගන්නවා. ඉතින් ලුණු ටික වැඩිපුර එකතු කරගන්න ඕන නැයි මේ වෙලාවේදී ලුණු ගෙටි දෙකක් හෝ තුනක් ලියලා එකතු කරගන්න. ලුණු වැඩි වෙන තරමට මේක රස වෙනවා. මේ බලන්නකෝ දැන් ලුණු ටික තැඹිලා වගේ තියෙන්නේ. මං හොඳට මේක හැඳි ගන්නවා. මේ වෙලාවේදී මං කීරමින් කරවල ටික සෝදලා එකතු කරගන්නවා. එකතු කරලා කලවම් කරගන්නවා. ඊට පස්සේ මේක පියනෙන් වහලා අඩු ගින්දරේ ටික වෙලාවක් උයා ගන්න ඕනේ. සැරින් සැරේ හැඳි ගන්න ඕනේ. ලුණු ටික මෙන්න මේ වගේ තෙල් පාටට සීනි සම්බෝල පාටට එනකම් ඔයාලා ලිපේ තියාගන්න. එතකොට කරවල බැදුම හරිය රස වෙනවා. මම නම් මේකට නයිකොච්චි ටිකක් වැඩිපුර දාගත්තා. ඔයාලා අඩුවෙන් දාගන්න මේක හොඳ සැරට තියෙනවා. හිතුනම මං හරි ආසයි හොඳ සැරට කන්න. මං අද මේ කිරමින් කරවල එකට ලුණු පොඩ්ඩක්වත් එකතු කරගත්තේ නැහැ. මේකේ ලුණු රස හොඳට තියෙනවා. ඔයාලා ලුණු බැලලා මදි නම් විතරක් චූට්ටක් එකතු කරගන්න. ඉතින් මං අද මේකත් එක්කලා පරිප්පු හැදුවා, කොළ සම්බෝලයක් හැදුවා, බිත්තරක් තැඹුවා. ඒ වගේ රෙසපි වීඩියෝ මං ඉදිරියේදී අරගෙන එන්නම්. ඉතින් මේක බලලා හදාගන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම දීර්ඝායු වේවා.